චනුක්ස් බ්‍රෝ මොකද මේ AI videos දාන්නේ එයාගේ channel වල? ඒකට හේතුව මේකයි. Ready to get a year of Perplexity AI Pro, a $200 දැන් AI revolution එකත් එක්ක AI ස්ලොප්ස් පිරෙනවා. AI ස්ලොප් එකක් කියන්නේ AI වලින් හැදෙන කන්ටෙන්ට්ස් වලට. AI content සෑහෙන පිරෙනවා. විශේෂයෙන්ම මං කලින් වීඩියෝ එකකුත් කරා Sora. මේකෙන් දැන් ඔයාට AI video මාර විදිහට රියලිස්ටික් හදලා දෙනවා, හිතාගන්න බැරි ලෙවල් එකට. ඉතින් ඔයා තේරුම් ගන්න ඕනේ මුලින්ම ස්මාර්ට්ෆෝන් ආවන් පස්සේ මිනිස්සු ස්මාර්ට්ෆෝන් හේට් කරා වගේ ළමයින්ට ස්මාර්ට්ෆෝන් පාවිච්චි කරන්න එපා වගේ කිව්වා වගේම AI තමයි අපේ ඊළඟ අනාගතේ. ඉතින් ඉස්සරහට ගොඩක් AI content කියන එක සුලභ වෙනවා. ඉතින් ඒ නිසා තමයි චනොක්ස් බ්‍රෝ වගේ මේ ටෙක් කිං කෙනෙක් AI ස්ලොප්ස් හදන්න ගන්නේ. මොකද මේක තමයි අනාගතේ. ඉස්සරහට මිනිස්සු ගොඩක් රිලයි වෙන්නේ ඇක්චුවල් පර්සන් කෙනෙක් ගෙනල්ලා කතා කරන එකට නෙමෙයි, AI කෙනෙක් ඇවිල්ලා කතා කරන එකට. ඒකට හේතුව ඔයාට ගොඩක් විස්තර AI වලින් ඉක්මනට සහ අඩු කොස්ට් එකකින් කියලා දෙන්න පුළුවන්. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ AI ස්ලොප්ස් එහෙම නැත්නම් මේ AI video හැදිලා එළියට එන එක, ඉමේජ් පවා අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මගේ නම කුමාර් ජයරංග.